ගුවන් කොළඹ විශ්වවිද්‍යාලයේ ශාස්ත්‍ර පීඨයේ ලියෝ සමාජයෙන් දිලුනි කියලා දුවක් මට ආරාධනා කළා. අපේක්ෂා රෝහලේ ළමා වාට්ටුවේ මේ කර්තව්‍යයට සහභාගී වෙන්න කියලා. ඇත්තටම මීට අවුරුදු, ඒ කියන්නේ 2013 අවුරුද්දේ අවුරුදු දෙකක් විතර වගේ 2010 වල අවුරුදු දෙකක් වගේ මම මේ අපේක්ෂා රෝහලේ හිටියේ මගේ. ඊට පස්සේ 2019 වෙනකම් මේ වගේ උත්සව වලට මං සහභාගී වුණා. ළමයින්ට සින්දු කිව්වා, ඒ වගේ දේවල් කළා. ඊට පස්සේ 2019 පස්සේ තමයි මට මේ අවස්ථාව ලැබුණේ. මං ඇත්තටම ඔයගොල්ලන්ට ස්තුතිවන්ත වෙනවා සහ පින් දෙනවා. මට නැවත මගේ අම්මා වෙනුවෙන් ඒ වගේ සින්දුවක් කියන්න, දරුවෝ වෙනුවෙන් කියන්න අවස්ථාව ලබා දුන්නා. මේ අවස්ථාව දිගින් දිගටම හැම අවුරුද්දකම කරගෙන යන්න. මේ ඔයාලා කැම්පස් එකෙන් අයින් වුණාට අලුත් ළමයි එනවනේ පුතේ. ඒ අයටත් මේ අවස්ථාව ලැබෙන්න ධෛර්ය ශක්තිය වාසනාව ලැබේවා කියලා මං තෙරුවන් සරණයි ප්‍රාර්ථනා.